ආයුබෝවන්. මම තේජා වික්‍රමසිංහ. මම අද ඔයාලට ඉදිරිපත් කරන්න යන්නේ එදිනදා ගෙවතු වගාවන් වලදී හමුවන වචන මාලාවක්. පළවෙනි එක Dehusking. පොල් එලි ගහනවා. The farmer is dehusking a coconut. ගොවියා පොල් ගෙඩියක් ලෙඩි ගහනවා. දෙවැනි එක Nursery. තවාන. Chili seeds are sown to prepare a nursery. තවාන පිළියෙල කිරීමට මිරිස් ඇට ඉහිනවා. තුන්වෙනි එක Harvesting pole. කෙක්ක. A harvesting pole is used to pick fruits. පළතුරු කැඩීම සඳහා කෙක්ක භාවිතා කරයි. හතරවෙනි එක bunch of bananas. කෙසෙල් කැන. There is a bunch of bananas. කෙසෙල් කැනක් තිබේ. පස්වෙනි එක flower beds. මල් පාත්ති. People are fond of flower beds. මිනිස්සු මල් පාත්ති වලට කැමති. හයවෙනි එක Scarecrow. පඹයා. The scarecrow is stuffed with straw. පඹයා පිදුරු වලින් පුරවලා තියෙනවා. හත්වෙනි එක digging bar. ඇලවංගුව. Crowbar කියලා කියන්නත් පුළුවන්. Dig deeper into the soil using a digging bar. ඇලවංගුව භාවිතයෙන් ගැඹුරට පස හාරන්න. අටවෙනි එක grass slasher. විසි කැත්ත. A grass slasher is used to cut overgrown grass. වැඩුණු තනකොළ කැපීම සඳහා විසි කැත්ත භාවිතා කරයි. නවවෙනි එක Mammoty. උදැල්ල. A mammoty is also called a gardening hoe. උදැල්ලට කියන තවත් නමක් තමයි gardening hoe. 10 වෙනි එක preparing beds. පාත්ති පිළියෙල කිරීම. In a ginger cultivation, you need to loosen up the soil to prepare beds. ඉඟුරු වගාවකදී පාත්ති පිළියෙල කිරීම සඳහා පස බුරුල් කිරීමට අවශ්‍ය වෙනවා. 11 වෙනි එක axe. පොරව. Bob is using an axe to chop down firewood. Bob දර පැලීම සඳහා පොරවක් භාවිතා කරයි. 12 වෙනි එක Plucking Coconuts. පොල් කැඩීම. Plucking coconuts are usually done once every 3 months. පොල් කැඩීම සාමාන්‍යයෙන් සිදුවන්නේ මාස 3කට වරක්. 13 Weeding. වල් පැල නෙලීම. It was getting close to noon when she finished weeding in her garden. ඇයගේ වත්තේ වල් නෙලීම අවසන් වන විට දවල්ට කිට්ටු වුණා. 14 වෙනි එක gardening. වගා කිරීම. Anne enjoyed gardening and growing her own fruit and vegetables. එනා තමන්ගේම ඉලවලු හා පළතුරු වගා කිරීමෙන් විනෝදයක් ලබයි. 15 Pruning. කප්පාදු කිරීම. Anna spent her evening pruning roses. ඇනා ඇයගේ සවස් කාලය රෝස් සතු කප්පාදු කිරීමෙන් ගත කරා. 16 වෙනි එක Hedge Clipper. පඳුරු කපන කතුර. Bob is trimming the bush using a hedge clipper. Bob පඳුරු කපන කතුරෙන් පඳුරු කප්පාදු කරයි.
17 වෙනි එක well ලිඳ. She is drawing water from the well using a pulley. ඇය කප්පියක ආධාරයෙන් ලිඳෙන් වතුර අදිනවා. 18 වෙනි එක insecticide කෘමිනාශක. The farmer dusted insecticide on the plants. ගොවියා පැල මතට කෘමිනාශක ඉසින ලදී. 19 වෙනි එක weedicide වල් නාශක. The man is spraying weedicide all around the field. මිනිසෙකු විසින් පිටිය වටේට වල් නාශක ඉසිනවා. 20 වෙනි එක ඒකල් broom ඉදල. Anna is sweeping the backyard with an ඒකල් broom. Anna ඉදලක් භාවිතයෙන් ගෙයි පිටුපස අතුගාමින් සිටිනවා. 21 garden hose hose එක. She is watering the plants using a garden hose. ඇය හෝස් එකක් භාවිතා කරමින් පැලවලට වතුර දානවා. 22 වෙනි එක rake රේක්කය. Bob piles up the leaves using a rake. Bob රේක්කයක් ආධාරයෙන් කොළ ටික ගොඩ ගසනවා. 23 වෙනි එක seedlings බීජාංකුර. New seedlings that appear are grown into plants. අලුත හැදෙන බීජාංකුර පැල බවට වර්ධනය කරයි. 24 වෙනි එක rotten නරක් වූ. The rotten fruits gave out a bad smell. නරක් වූ පළතුරු අප්‍රසන්න ගඳක් පිට කරයි. 25 fertilizer පොහොර. We use organic fertilizers when gardening. වගා කිරීමේදී අපි කාබනික පොහොර භාවිතා කරමු. අදට මගේ පාඩම මින් අවසන්. ඔබ සැමට තෙරුවන් සරණයි.